අද පොඩ්ඩක් හදිස්සිය වීඩියෝ එකක් කරන්න කියලා ආවේ. ඊයේ අපිට වෝනින් දීලා තිබුණා ස්වීඩන් වල ස්නෝ ස්ටෝම් එකක් එනවා කියලා. ඉතින් ස්වීඩන් වල ඕගොල්ලන්ට විශේෂ දෙයක්. ඉතින් මං කියන්නේ කාලගුණය මාර ඉක්මනින් මාර විදියට එකම දවසක් ඇතුළත වුණත් ගොඩාක් විදියට වෙනස් වෙනවා. ඉතින් මේ වාහනේ පේන්නෙත් නැති තරම් අද මට කවර් කරන්නත් බැරුව ගියා වින් ස්ක්‍රීන් එක. අඩි දෙකක් විතර වගේ දැන් අද හිම වැටලා තියෙනවා. යමු පොඩ්ඩක් රවුමක් දාන්න අපේ ගෙවල් පැත්තේ. මොකද විශේෂ දේවල් තියෙනවා අදත් කියන්න. කොහොමද සර්වයිව් වෙන්නේ ස්නෝ ස්ටෝම් එකකදී, කොහොමද අඳුන් අඳින්න ඕනේ. යමු පොඩ්ඩක් මම පෙන්නන්නම්. ගොඩක් දේවල් තියෙනවා, ලස්සන දේවල්. බලමු. යන්න පුළුවන් කියලා හිතුවට ගොඩක් අමාරුයි. කතා කරන්නත් බැරි තරම් ගොඩක් ලොකු සැර හුලම් පාරකුත් තියෙනවා. ඉතින් කකුල පොඩ්ඩක් පේනවා දන්නේ. දණිය කකුලේ සපත්තුවට උඩින් හිම තියෙනවා. පාරේ වාහන යනවද දන්නේ. පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් හැමත් කොහොමද දන්නේ. මම ඒ ටිකත් බලන්න. වාහනේ අඩියක් විතර මං හිතන්නේ කව වෙලා තියෙන්නේ. ඉතින් මගේ කලින් වීඩියෝ එකක් තිබුණා ස්නෝ රිමූව් කරන හැටි වාහනේ. දැන් අද වාහනේත් ගොඩාක් ස්නෝ තියෙනවා, පේනවා ඇති. හැබැයි මම දැන් අද පෙන්නන්න යන්නේ ගමනක් යන්න කලින් පාරේ අපි මේ වත්තේ තියෙන ස්නෝ ටික කොහොමද අයින් කරගන්නේ කියලා. මොකද මේ අපාර්ට්මන්ට් වල එකේ විතරයි ස්නෝ රිමූව් කරන්නේ කොමුන් එකෙන්. ඉතින් විලා වල ඉන්නවා නම් හරි, රුත් හවුස් වල ඉන්නවා නම් හරි, චේන් හවුස් අපිම තමයි ස්නෝ රිමූව් කරගන්න ඕනේ. ඉතින් බලමු. ලොකු සවලකුත් අරන් ආවා. එකතු වෙලා ඉන්න. කොච්චර හදිස්සියක් තිබුණත් හදිස්සියකට ගමනක් යන්න බෑ. ඉතින් හැබැයි ලොකු හිමකුණාටුවක් ඇවිල්ලා අපි මේ තත්ත්වෙන් හරි ඉන්නවා. ඉතින් ලොකු කරදරයක් නැතුව ස්වීඩන් වලට නම් එහෙම ලොකු ප්‍රශ්නයක් වුණා කියලා මම අහලා නැහැ හිමකුණාටු වලින්. හැබැයි ගමනක් යන්න ගියාම ඉතින් දැන් මේ ඔක්කොම හිම ටික අයින් කරගන්න ඕන. වාහනේ පේන්නේ නැති තරම් හිම තිබුණා. පේනවනේ. ඉතින් එකතුලා ඉන්න ස්වීඩන් ලයිෆ්ස්ටයිල් වීඩියෝස් තව අරන් ඉස්සරහට දැන් අපි පොඩ්ඩක් යමු පාර පැත්තට. එකතු වෙලා ඉන්න. අපි යමු බලන්න පාරේ පොඩි රවුමක්. අද නම් කවුරුත්ම පාරේ දකින්න නැහැ. වාහනත් නැහැ. හැබැයි එක දෙයක් තියෙනවා, මේගොල්ලෝ පාරවල් ගොඩාක් ඉක්මනට ක්ලීන් කරනවා. දැන් අදත් මේ පාරේ ගෙවල් වලට වැටලා තියෙන තරම්ම හිම නැහැ. ඉතින් මේගොල්ලෝ ගොඩක් ඉක්මනට පාරවල් ක්ලීන් කරනවා. ෆස්ට් ප්‍රයොරිටි එක දෙනවා පයින් යන පාරවල්, බයිසිකල් වල පාරවල්, ඊට පස්සේ ප්‍රධාන පාරවල්, හයිවේ, මෝටර්වේ. නත්තල් කාලේ වගේම ආයේ හිම වැටලා ඇත්තටම කියනවා නම් සමයකට තව චූටි දවසයි තියෙන්නේ. ඒ කියන්නේ මාස 3ක් විතර වගේ තියෙන්නේ. දැන් දකුණු ස්වීඩනේට නම් ඇත්තටම ස්ප්‍රින්ග් එක පටන් අරන් තියෙනවා. ඉතින් අපි ඉන්නේ ස්ටොක්හෝම් වල. තාම මෙහෙට නම් ස්ප්‍රින්ග් එක නෑ වගේ තමයි පේන්නේ. ඊයේ මම ලස්සන වීඩියෝ එකකුත් ඇඩ් කරා. ගොඩක් හොඳට ඉර පායලා තිබුණා. ඉතින් ස්වීඩන් වල හරි ඉක්මනට කාලගුණය වෙනස් වෙනවා. එකම දවසක් ඇතුළත වුණත් කාලගුණය වෙනස් වෙන්න පුළුවන් ගොඩක් ලොකු වාර ගානක්. ඉතින් හැම වෙලේම Google weather එක චෙක් කරන්න ඕන ගමනක් යන්න කලින්. ගෙවල් ඇතුලේ ඉඳන් මිනිස්සු බලලා ඇති කවුද මේ වෙලාවේ යන්නේ පාරේ කැමරා එකකුත් අරගෙන ෆෝන් එකෙන් වීඩියෝ කරගෙන. අපේ පාරේ නම ගෝටා වේගන්. ඉතින් ස්වීඩන් වල විශේෂයෙන්ම ගමනක් යන්න කලින් ඔයගොල්ලෝ මොන හරි දෙයක් ප්ලෑන් කරන්න කලින් වෙදර් එක අනිවාර්යයෙන්ම චෙක් කරන්න ඕන.
වෙදර් එක චෙක් කරපුවාම ඔයගොල්ලන්ට බලා ගන්න හැකි කොහොමද ක්ලයිමේට් එක දවස ඇතුළත නම් ගොඩක් වෙලාවට ඇකියුරේට් සතියක් යනකම් දවස් 10ක් යනකම් ඒකේ පෙන්නලා තියෙනවා. ඉතින් විශේෂ දෙයක් කොච්චර හිම වැටුණත් මෙහි මිනිස්සුන්ගේ සාමාන්‍ය දිනචර්යාව නම් වෙනසක් වෙන්නේ නැහැ. වැඩට යන කට්ටිය වැඩට යනවා. මොකද හැමෝටම රිමෝට් වැඩ කරන්න බෑ. එතකොට ඒ සාමාන්‍ය දේවල් ඒ විදිහටම වෙනවා. එහෙවල කිසිම වෙනසක් වෙන්නේ නැහැ. පාර්ට් ටයිම් කරන කට්ටිය පාර්ට් ටයිම් කරන වැඩ ඒවට යනවා. ෆුල් ටයිම් අයත් එහෙමයි. මෙහි ජොබ් වල එහෙම වෙනසකුත් නැහැ. එයා මේ ගේ ඉස්සරහාගේ සුද්ධ කරගන්නවා. ඉතින් ඔහොම තමයි. මෙහි ප්‍රයිවසි එක වැඩි හින්දා මට ඉතින් වැඩි වීඩියෝ කරන්න බෑ. ගොඩක් ලොකු chance එකක් අන්න ස්නෝ රිමූව් කරන ට්‍රක් එකකුත් තියෙනවා. ඉතින් මේ ට්‍රක් වලින් තමයි මේ හැමතැනම ස්නෝ රිමූව් කරන්නේ. ඉතින් අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ හැම පාරකම මේගොල්ලෝ මේ විදිහට මෙන්න මේ වගේ ට්‍රක් එකකින් යනවා. ජෝන් ඩිය ට්‍රැක්ටර් එකක්. හැබැයි බලන්න එක කොච්චර ලොකුද කියලා. සාමාන්‍ය එකකට වඩා මේ වැඩේ ලේසි නෑ. ඇත්තටම ගොඩ ලොකු ප්‍රැක්ටිස් එකක් තියෙන්න ඕන. අනිත් එක තමයි එයා වැඩ කරන පාර ගැන එයාට අවබෝධයක් තියෙන්න ඕන. නැත්තම් පේමන්ට් එක එහෙම එයාගෙන් ඩැමේජ් වෙන්න පුළුවන්. එතකොට ඒ වෙන් කරලා තියෙන ඒරියාස් තියෙනවා. ඉතින් ඒවා දැන් බලන්න මෙයා මේ රිවර්ස් එකට යනවා. ගොඩක් ස්පීඩ්. එතන ඉඳලා ආපහු හිම ටික අරන් එන්න. කුණු එකතු කරන ට්‍රක් එක යන්නේ. ඉතින් ඒගොල්ලෝ සාමාන්‍ය දිනචර්යාව එයාලා ගත කරනවා. ඉතින් දැන් මේ වගේ දවසක අද බදාදා දවසක් ඒ වෙලාවට හරි ටයිම් එකට යනවා. ඒක එහෙමයි. කිසිම දෙයක් කොච්චර හිමද අද හිම කුණාටුවක්. හිම වැටෙන දවසක් නෙමෙයි. ඒක සාමාන්‍යයි. ඉතින් අපිත් මේකට හුරු වෙන්න ඕන. කම්මැලි කමට හිටියොත් එහෙම මේ රටවල් එක්කලා අපිට මූව් වෙන්න බෑ. දැන් අර අතන ට්‍රක් එක මං අර ඔයාලට පෙන්නපු හිම අයින් කරපු එක. එයා මෙතෙන්ට ඇවිල්ලා චිප්ස් ගෙනියන්න. ඒ කියන්නේ ඒ වැඩ දෙකම අද මෙයාටම තමයි මං හිතන්නේ පැවරිලා තියෙන්නේ. ඔය උතන තමයි චිප්ස් ගෙනල්ලා ස්ටෝර් කරලා තියෙන්නේ. අපි බලමු දැන් චිප්ස් දාන්න හැටි. දැන් එයා අරන් එයි. මේක ඇත්තටම ප්ලෑන් කරපු වීඩියෝ එකක් නෙමේ. ඒ වුණාට බලන්න. අර පිටිපස්සේ තියෙන බකට් එකට තමයි ආ චිප්ස් එකතු කරලා තියෙන්නේ. එකටම යන්නේ මං හිතන්නේ පෙට්‍රල් ස්ටේෂන් එකට. හිම ඕන තරම් තියෙනවා. ඉතින් මෙහෙම තමයි හිම කුණාටුවක් දවසට ස්වීඩන්. ඉතින් ගොඩාක් හිම වැටෙනවාද? හිම සුද්ධ කරන වාහන යනවා. චිප්ස් දාන කට්ටිය යනවා. පේනවා ඇති දැන් මාව කවර් වෙලා තියෙන හැටි. මං ඇත්තටම දැන් ඉන්නේ අපේ බස් හෝල්ඩ් එකේ. විශේෂයක් තියෙනවා. ඉතින් වෙලාවට බස් එක එනවා. වෙලාවට මිනිස්සු යනවා. හැම දෙයක්ම වෙලාවට ෆන්ක්ෂන් වෙනවා. හිම කුණාටුව ආවා කියලා කිසි දෙයක් නැවතිලා නැහැ. මාව දැක්කහමත් දැන් මොකද්ද වගේ මට උනත් සපත්තු දෙකේ ඉඳලා ඇතුළට දැන් වතුර ගිහිලා තියෙන්නේ. මොකද මම මේ බූට්ස් දෙකක් නෙමෙයි දාගෙන ආවේ. මගේ සාමාන්‍යයෙන් දාන වින්ටර් සපත්තු දෙක. ඉතින් මෙහි එක එක දවසටත් එක එක සපත්තු ಜಾති තියෙනවා. අද ඇත්තටම ගොඩක් උස බූට්ස් දෙකක් තමයි දාන්න ඕනේ. රේන් බූට්ස් කියලා කියන්නේ. ඉතින් ලංකාවේ ඉඳන් එන අය අහන ලොකු දෙයක් තමයි එහෙන් ගේන ඇඳුම් මෙහෙට සපෝට් කරනවද? ඒ ලේයර් එක ඇද්ද? එතකොට මෙහෙට ආපුවාම ඒවා ඉක්මනින් ඒ කියන්නේ දැන් දිරනවා වගේ වෙන්නේ. එහෙම නැත්නම් ඉරිතැලිලා ඒ ඇඳුම නාස්ති වෙලා පාවිච්චි කරන්න බැරි මට්ටමටපත් වෙනවද? ඒ සපත්තු අස්සර වතුර යනවද? ඒ කියන්නේ මෙහි හිම ගොඩක් වැඩි. ඒ කියන්නේ සීත ඔරොත්තු දෙනවද ඒ සපත්තු වලට? ඉතින් ওই වගේ ප්‍රශ්න අහනවා. මම මෙතනින් වෙබ්සයිට් එකක් පෙන්නන්නම්. ඒකෙන් ඕගොල්ලන්ට පුළුවන් ඇත්තටම ගන්න හොඳ ජැකට්ස් තියෙනවා ගොඩක් අඩුවට. ඔෆර්ස් උත් දානවා. ලංකාවේ දැන් තියෙන ගණන් වල හැටියට මේ වෙබ්සයිට් එක බලන්න. මේකේ පොඩි අයටත් තියෙනවා හැදුම්.
ඔෆර්ස් දැම්මහම තවත් ලාභයි 157 කියලා තමයි කියන්නේ. ඉතින් ඇත්තටම ඒකේ ඇඳුම් ලාභයි. ඉතින් සපෝට් කරනවා ඇත්තටම සීතට. ඊට වඩා ගොඩාක් ගණන් වටින ඇඳුම්ුත් තියෙනවා. ඉතින් ඒක සාමාන්‍ය විදිහ. ඉතින් 157 එකේ ඇඳුම් වලින් සර්වයිව් වෙන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති. මම ෆොටෝස් උත් ඇඩ් කරනවා. කතා කරන්න බැරි තරම් සීතයි. ඉතින් ඔහොම තමයි ස්වීඩන් වල ජීවිතය. ඉතින් මාකට් ප්ලේස් එකේ තියෙනවා Facebook එකේ මාකට් ප්ලේස් එකේ. ඒකෙත් ගොඩක් අඩුවට ජැකට්ස් ගන්න පුළුවන්. ලොකු ගණන් වියදම් කරන්න එපා. ලංකාවේ ඉඳලා ඔයගොල්ලන්ට ඇක්සස් තියෙනවා නම් හරි මෙහෙ ඉන්න කෙනෙක්ට කියලා හරි ජැකට්ස් එහෙම බලලා තියාගන්න. සපත්තු බලලා තියාගන්න. මේ වගේ සීතකට ඔරොත්තු දෙන්න. ඉතින් ඒකේ ලේයර්ස් තියෙනවා. සාමාන්‍යයෙන් waterproof, windproof, snow වලට ඔරොත්තු දෙන ඒ වගේ ජැකට් එකක් ගන්න ඕන. මිලිමීටර් 10 වගේ ගේජ් එකක් තියෙන්න ඕන ඝන කමක්. ඉතින් එතකොට ඒවා ඔරොත්තු දෙනවා. දැන් තියෙනවා. ඉතින් දන්න අය පොඩ්ඩක් කමෙන්ට් කරන්න. තව කොහෙද ජැකට්ස් එහෙම ගන්න තියෙන්නේ කියලා. හොඳ ගණන් දැන්නම්. ඉතින් හිම කුණාටුව දැන් නම් ටිකක් අඩු වෙලා තියෙනවා. ඒ වුණාට හිම වැටෙනවා තාම. ඉතින් ඔහොම තමයි හිම වීඩියෝ එක අරගෙන ආවේ. ඕනම කාලගුණ තත්ත්වයකට ඉතින් ලෑස්ති වෙලා ඉන්න ඕන. ඉතින් ඔය ඇඳුම් ඒ දේවල් මේ හදිස්සිය වෙනස් වෙන කාලගුණ තත්ත්ව ඒ දේවල් දැන් ලොකු අයිඩියා එකක් තියෙනවා කියලා හිතනවා. එකතු වෙලා ඉන්න තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන බොහොම ඉක්මනට එන්න.